හෙලෝ යාළුවනේ, ඔයගොල්ලෝ කැමතිද ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ බැංකු ඇකවුන්ට් එකටම සල්ලි ගන්න පුළුවන් ක්‍රමයක් ගැන? මේක තමයි මේ සයිට් එක. මේ සයිට් එකට එන්න ඕනේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා. හරි, එහෙනම් අපි බලමු කොහොමද මේකේ ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. මෙන්න මෙතන sign up කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ මෙතෙන්ට ඔයගොල්ලන්ගේ වැඩ කරන ඊමේල් එකකුයි පාස්වර්ඩ් එකකුයි මෙතෙන්ට ලබා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේකට ටික් එක දාලා මේ මෙතන තියෙන sign up කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ විදියට ෆ්‍රී කැෂ් සයිට් එකට ලෝඩ් වෙනවා. දැන් ඔයගොල්ලෝ ෆ්‍රී කැෂ් සයිට් එක හදද්දී දීපු Gmail එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. අන්න ඒක වෙරිෆයි කරගන්න. මේ තියෙන්නේ ඒ ආපු ෆ්‍රී කැෂ් එකෙන් ආපු වෙරිෆයි Gmail එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන වෙරිෆයි your email කියන එක උඩ ටච් කරන්න. දැන් ඔයාගේ Gmail එක වෙරිෆයි වෙලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ මේක වැඩ කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ මෙන්න මෙතන තියෙන earn tab එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ උඩින්ම තියෙන එකෙන් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ප්‍රශ්න වගයක් අහනවා. ඔයගොල්ලෝ පළවෙනි එක yes දෙන්න. දෙවෙනි එකත් yes දෙන්න. තුන්වෙනි එක විතරක් නෝ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඩොලර් 0.5ක ගිෆ්ට් එකක් හම්බෙනවා. ඊට පස්සේ මෙන්න මේක උඩ ක්ලික් කරන්න. දැන් ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් එකට ඩොලර් 0.5ක් ඇඩ් වෙනවා. ඔන්න එහෙනම් මම මේකේ සල්ලි හොයන්න තියෙන ක්‍රම ගැන කියා දෙන්නම්. මේකේ ගේම් ප්ලේ කරලා සල්ලි හොයන්නත් පුළුවන්. තව විවිධ ඔෆර්ස් තියෙනවා, තව සර්විස් තියෙනවා. මම ඔයගොල්ලන්ට සර්විස් කරන හැටි කියා දෙන්නම්. සර්විස් මේක කරොත් ඉතුරු සර්විස් සේරම ටික අන්ලොක් වෙනවා. ඊට පස්සේ මෙතන යටින් තියෙන get start කියන එක දෙන්න. ඊට පස්සේ මේකෙන් අහනවා ඔයා මේල් කෙනෙක්ද ෆීමේල් කෙනෙක්ද කියලා. මේකේ ඔයා පිරිමි කෙනෙක් නම් මේල් දෙන්න, ගෑනු කෙනෙක් නම් ෆීමේල් දෙන්න. පස්සේ අහනවා ඔයාගේ බර්ත්ඩේ එක කවද්ද කියලා. ඔයාගේ බර්ත්ඩේ එක එතෙන්ට ටයිප් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ next කියන එක දෙන්න. ඊට පස්සේ ඒකෙන් ලැබෙන රිවෝඩ් එකත් ඔයගොල්ලන්ගේ 0.5ට ඇඩ් වෙලා 0.6ක් වෙනවා. මේකේ වැඩ කරන්න හරිම ලේසි. මම මේකේ ඔයගොල්ලන්ට ඉංග්‍රීසි එහෙම තේරෙන්නේ නැත්තම් මේ සර්විස් සම්පූර්ණ කරන හැටි කියලා දෙන්නම්. දැන් මෙතන සර්විස් ටික අන්ලොක් වෙලායි තියෙන්නේ. ඔයගොල්ලෝ මේ එක සර්විස් එකක් උඩ ක්ලික් කරන්න. දැන් මෙතන තියෙනවා ප්‍රශ්නයක් අහලා. දැන් ඒක දන්නේ නැත්තම් ඔයගොල්ලෝ මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ස්ක්‍රීන්ෂොට් එක ගහගෙන ඔයගොල්ලෝ දන්නවනේ AI Gemini අන්න ඒකට යන්න. ඒ ගියාට පස්සේ මෙතනින් ඒක දීලා ඒ ස්ක්‍රීන්ෂොට් එක දීලා අහන්න මොකද්ද මේ තියෙන්නේ කියලා. ඊට පස්සේ මේකේ කියනවා දෙන්න ඕනි හරි උත්තරේ. ඒක දීලා ඔයගොල්ලන්ට තියෙන්නේ next උඩ ඔබන්න. ඊට පස්සේ අහනවා zip code එක. දැන් මම රත්නපුරේ කෙනෙක් හින්දා zip code එක 70000. ඊට පස්සේ next ඔබන්න. තව විදියට සල්ලි හොයන්න පුළුවන්. මේ මෙතන තියෙනවා ගේම්ස්. මේ ගේම්ස් ප්ලේ කරාම සල්ලි හොයන්න පුළුවන්. අපි එකක් කරලා බලමු. ඊට පස්සේ මේ ගේම්ස් එක කරනවා නම් දැන් මේ ගේම් එක කරනවා කියන්නකෝ. ඊට පස්සේ මෙතන play and earn කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ලෝඩ් වෙලා යන්නේ Play Store එකට. ඊට පස්සේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා මේකේ තියෙන ලෙවල් ගාන සම්පූර්ණ කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒගොල්ලෝ ගාන ගෙවනවා. හරි. මම ඔයගොල්ලන්ට මේකෙන් දවස් 7ක් ඇතුළත ඩොලර් 150ක් විතර ගන්න පුළුවන් ක්‍රමයක් ගැන කියා දෙන්නම්. ඔයගොල්ලන්ට මෙතන පේනව නේද රිවෝඩ් කියලා එකක් තියෙනවා. අන්න ඒක මෙතන බෝනස් කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔබන්න. මේගොල්ලෝ කියලා තියෙන විදිහට. ඔයගොල්ලෝ දවසට ඩොලර් 1ක් හෙව්වොත් පළවෙනි දවසේ මෙච්චර, දෙවෙනි දවසේ මෙච්චර. ඔහොම දවස් 7ක් සම්පූර්ණ වුණාම ඩොලර් 150ක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ හොයන සල්ලි ඔයගොල්ලන්ගේ බැංකු ඇකවුන්ට් එකට දාගන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා කෑෂ් අවුට් කියලා එකක්. අන්න ඒක උඩ ඔබන්න. ඔයගොල්ලන්ට මේ සල්ලි ගන්නවා නම් ඔයගොල්ලන්ට Binance account එකක් තියෙන්න ඕන. හරිද? Binance account එකට සල්ලි අරගෙන තමයි බැංකුවට ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට Binance account එකක් හදන්න දන්නේ නැත්නම් YouTube එකේ සර්ච් කරලා බලන්න කොහොමද Binance account එකක් හදන්නේ කියලා. Binance account එකෙන් සල්ලි ගන්නවා නම් මං කියන්නේ මෙන්න මේ Litecoin කියලා කොයින් එකක් තියෙනවා. අන්න ඒකට සල්ලි ගන්න. මේකට එකපාර ටච් කරන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා නේද Litecoin address කියලා එකක්. අන්න ඒක උඩ ඔයගොල්ලෝ Binance එක ඕපන් කරලා Binance එක ඕපන් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා එකක්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ ඇඩ්‍රස් එක ගන්න ඕන නම් මෙතන තියෙන ස්පොට් කියලා එක. අන්න ඒක උඩ ඔබන්න. ඊට පස්සේ මෙතන සර්ච් බාර් එකක් තියෙනවා. අන්න ඒක උඩ නැවතත් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන ඒ කොයින් එක සර්ච් කරගන්න ඕන. මෙතන සර්ච් කරගන්න LTC කියලා. ඊට පස්සේ ඒ කොයින් එක දැන්ටමත් ආවා. ඒක උඩ ඔබන්න. ඊට පස්සේ මෙතන තියෙනවා add LTC කියලා. අන්න ඒක උඩ ඔබන්න. ඊට පස්සේ තියෙනවා deposit crypto කියලා. අන්න ඒක උඩ ඔබන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන LTC අන්න ඒක උඩ ඔබන්න නැවත සැරයක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඩිපොසිට් ඇඩ්‍රස් කියලා එකක් තියෙනවා. අන්න ඒක කොපි කරගන්න. ඒ ඩිපොසිට් ඇඩ්‍රස් එක කොපි කරලා මෙන්න මෙතන පේස්ට් කරන්න. ඊට පස්සේ මෙතන මැක්සිමම් ඇමවුන්ට් එක කියලා දාන්න. ඔයගොල්ලන්ට අඩුම මේකේ ගන්නවා නම් ඩොලර් 20ක්වත් තියෙන්න ඕනි. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයගොල්ලන්ට ප්‍රශ්න එහෙම තියෙනවා නම් මං ටෙලිග්‍රෑම් ගෲප් එකක් හදලා තියෙනවා. ඒකට ප්‍රශ්න දාන්න, නැත්නම් මේකේ කමෙන්ට් එකක් දාන්න.